ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි අල කිරට හදාගන්න විදිය. ඉතින් අල ගත්තන් පස්සේ මේ අලවල තියෙන ගොඩාක් අල වර්ග. ඉතින් අපි අර්ථාපල් ගත්තොත් ඉතින් ඒක අද මම ඔයගලන්ට රසට කිරට හදාගන්න විදියක් තමයි කියලා දෙන්නේ. නමුත් වර්ග දෙකකට හදන්න පුළුවන් කිරටත් එකක් ටිකක් බොර ගතියටත් අනිත් එක ගොඩාක් දියාරු ගතියට. ඒ කියන්නේ කිරි ගොඩක් වැඩිපුර දාලා ඒ වගේ ඉන්දියාප් වගේ කන්න ඒක හදන්න පුළුවන්. නමුත් මම මේ දෙක මැද්ද ස්තරයේ විදිහට තමයි අද මම කිර හදාගන්නේ. ඉතින් මේකෙදි වැදගත්ම දේ තමයි කරුණ තමයි ඔයගොල්ලෝ දැනගත යුතුයි මෙන්න මේ අල හොදිය වලට දාන 3-5 ටික හරියට අඳුර ගන්න ඕනේ. ඉතින් ඒක හඳුර ගන්න නැතුව සමහර අය මම දැකලා තියෙනවා මම කාලා බලලා තියෙනවා ඒවල ඊටාත්ම මේ බැඩිම්බුරම 3-5 රහ තමයි එන්නේ. සමහර ඒ 3-5 වල අපිට මස් වලට දාන 3-5ත් එකට දාලා තියෙනවා. ඒක අපිට කනකොට අපිට තේරෙනවා මේකේ දාලා තියෙන්නේ මොන වගේ දේවල්ද කියලා. ඉතින් ඒක ගැන මම පොඩ්ඩක් විස්තර කරලා අද මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක හරියට හදාගන්නේ කියලා. ඉතින් මේ තමයි තියෙන්නේ අල. මේ අර්ථාපල් එක මම ඇත්තටම කපාගෙන තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මම තීරු විදිහට කපාගෙන තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේක ගෙඩි අරගෙන බාගෙට කපලා ඔයාලට අනිත් අතට කපන්නත් පුළුවන්. නමුත් මේක හරි ලස්සනයි මම මේ විදිහට කපාගatti තීරු හැටියට. මේ කපාගatti ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ එකම සමාන විදිහට තමයි මේ අල ටික කැපෙන්න ඕනේ. මම ඉතින් ඔයගලන්ට මේ අද වීඩියෝ එක කපන විදිහ කියලා දෙන්නේ නැහැ. ඔයගලන්ට මේ අල එක මේ විදිහට තීරු අතර කපාගත්තාම හරි ලස්සන. නමුත් ඒක ඔයාලා මොන විදිහට කැපුවත් එක සමානව අල ටික කපා ගන්න නැත්නම් සමහර ඒවා ගොඩක් වෙලාවට මේ හොඳට මේ කුක් වෙනවා අනිත් ඒවා කුක් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා සමහර තැන්වල ඉක්මයි වෙන්නේ ගොඩක් මේ අලවල හරියට කපා ගන්න නැතුනොත්. ඉතින් මේ අල එක තමයි රසම අල එක. මම මේක නිකොලා තමයි පාවිච්චි කරන්නේ නිකොලා මේ අර්ථාපල් එක. ඉතින් ලෝකෙ ගත්තාම ගොඩාක් අර්ථාපල් වර්ග තියෙනවා. ඒකෙදි මට මේක මම නිකොලා අල එක තමයි මම අතර ගන්නෙ. නමුත් ඔයගොල්ලෝ මේ නම් පටලවාගෙන ප්‍රශ්නයක් කරගන්න එපා. ඔයගලන්ට තියෙන අර්ථාපල් එක ඔයගලන්ට පාවිච්චි කරගන්න පුළුවන්. ඊළඟට අපිට අවශ්‍ය වෙන හොඳ පොල් කිරි එක මෙතන තියෙනවා. ඉතින් මේ පොල් කිරිත් අපිට හොඳ උපු පොල් කිරි ඕනේ අතර රස හදා ගන්න ඕන නම් ඒ වගේම තමයි අපිට ඊළඟට මේ අපේ කුළු බඩුවට අවශ්‍ය වෙනවා මේ කුරුඳු පොතු. ඊළඟට උළුහාල් අවශ්‍ය වෙනවා ලුණු. ඊළඟට අබ අවශ්‍ය වෙනවා ගම්මිරිස් අවශ්‍ය වෙනවා. ඒවා අපි අන්තිමට එකතු කරන්නේ. ඊළඟට ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙන මෙන්න මේ curry powder එක මතක තියාගන්න මේකේ තනිකර අමු curry powder එක තමයි පාවිච්චි කරන්න ඕනේ. අමු එක roasted එක නෙවෙයි. ඊළඟට මේකෙදී අපිට අවශ්‍ය වෙන විදිහට මේකේ කිසිම දෙයක් එන්සල් කාබෝනේට් කිසිම දෙයක් නැති අමු පහයක තමයි මේකට අපිට අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ හොදි එක හදාගෙන දාගන්න. ඊළඟට තමයි මෙතන තියෙන කහ කුඩු තියෙනවා. ඊළඟට මේ අනිත් අමුද්‍රව්‍ය තමයි මෙතන තියෙනවා ලූණු තියෙනවා. ඊළඟට සුදු ලූණු ස්වල්පයක් පාවිච්චි කරන ගොඩක් දාන්න එපා. දැම්මොත් වැඩි ගොඩක් සැර වැඩි වෙනවා. ඒ නිසා ඒකට බොහොම ස්වල්පයෙන් මේකෙන් දාන්නේ. ඊළඟට හීනෙට කපාගත්ත අවු මිරිස් තියෙනවා. කරපිංච තියෙනවා. රම්පිත් ස්වල්පයක් තියෙනවා. මේ ටික තමයි අපිට අද ප්‍රධාන වශයෙන්ම අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම දාන්නේ මේ වගේ අල ප්‍රමාණයක් ගත්තාම මෙතන ග්‍රෑම් 500කට සම ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඒකෙදි අපි දානවා 3-5 හැඳි භාගයක් වගේ දාන්නේ. හේතුව මේක 3-5 වැඩි කරගන්න බෑ. නමුත් ඒතකොට 3-5 ගොඩක් සැර රහක් එනවා කිරි වලදී. මතක තියාගන්න මේ කිරි මේ අල කිරට හදද්දි මතක තියාගන්න කිරි රහ හොඳට තියෙන්න ඕන. ඊළඟ කහ කුඩු ටිකක් දානවා. ඊළඟ කුරුදු පොතු කීපයක් දානවා. ඒක අනිවාර්යයෙන්ම දාන්න ඕන. ඒක තමයි රස සුවඳ දෙකම එන්නේ. ඊළඟටම අවශ්‍ය වෙන මේ උළුහාල් ටික අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඒ දාන්න. ඊළඟට රම්පේ කරපිංච අවු මිරිස් ටික ඊළඟට ලුණු ස්වල්පයක් දානවා. අපි ටිකක් අන්තිමට තියාගන්නවා. සහ සුදු ලුණු ටික. මෙන්න මේ විදිහට දාලා මේක කලවම් කරගන්නවා. මේ කලවම් කරගෙන
ඊට පස්සේ මේකට වතුර ස්වල්පයක් දානවා. වතුර ගොඩක් දාන්න එපා. මොකද අපි කිරි දාන්න ඕන නිසා මේක මේ විදිහට දාලා ලිපේ තියන්න ඕන. මේකෙදි අපි මේවත් ඒ විදිහට මේකතු කරගන්නවා මේ ලුණු ටිකක්. ලුණු ටික දාලා මේක මේ විදිහට කලවම් කරගෙන මතක තියාගන්න මේක වෙහෙන්න දාන්න අවශ්‍ය නැහැ අල. මොකද අලවලත් වතුර ගතිය තියෙනවා. ඒකත් එනවා. ඊළඟට අල ටික තැම්බෙනකොට අපි කිරි එකතු කරන නිසා ඒ කිරි දැම්මම පස්සේ මේක ගොඩාක් නැත්තම් වතුර ගතිය වෙන්න පුළුවන්. ඊළඟට මම තව වතුර ස්වල්පයක් දාන. ඔකට පේන්නේ නැති. දැන් ඔයගොල්ලෝ හිතනවා ඇති මේ අල තම්බනකොට ගොඩාක් වතුර මේ පුරව ගන්න ඕනේ කියලා මේක වෙහෙන්න. ඒ අල හොද්ද ගොඩක් වෙලාවට රස නැති වෙන්නේ තන්නේ හේතු නිසා. ඉතින් ඒ ගැන හොඳට දැනුවත් වෙන්න. දැන් මම මේ විදිහට කවලම් කරගත්තා. මෙච්චරයි මේක දැනට ඕනේ. දැන් අපි මේක ලිපේ තියාගමු. ඉතින් මම දැන් මේ විදිහට ලිපේ තියාගත්තා. මේක සාමාන්‍ය ගින්දර ගොඩාක් ගින්දර දාගන්න එපා. මීඩියම් හීට් එකේ මේ විදිහට තියලා අපි දැන් මේක වහලා මේක තැම්බෙන. මතක තියාගන්න මේ තැම්බෙන වෙලාවට මේක අනිවාර්යයෙන්ම කිරි දාන්න කලින් ඒ කියන්නේ 175ක්වත් අල ටික තැම්බිලා තියෙන්න ඕනේ කිරි දාන්න. ඊට පස්සේ තමයි කිරි ටික අපි දාගන්නේ. දැන් මම මේ විදිහට ලිපේ තියාගත්තා. කියලා මේක වහලා අපි මේක තම්බගමු. බලමු කොහොමද අලවල තත්ති කියලා. ඔව් අල ටික දැන් මම කියපු රස මේකෙන් ඇත්තටම දැන් තැම්බීගෙන එනවා. ඉතින් මෙහෙම තට්ටු කරලා බලන්න පුළුවන් කොහොමද අලවල තැම්බෙන තත්ති කියලා. ඒකෙන් තමයි මම මේ බලන්නේ. දැන් මේක හොඳටම ඇති මේ ගාන. මේ දැන් මම කරන්නේ දැන් අපේ පේන අලවල වෙනසක් තියෙනවා. ඒක තැම්බිච්ච බව බලන්න. නැත්තම් මේ තට්ටු කරාම තේරෙනවා ගොඩාක්ම මේ තැල මේ සද්දේ එන්නේ නැතුව ඔයගලට අතර එක තේරෙන්න ඕන. ඒක මට තේරුම් අමාරුයි විස්තර කරලා දෙන්න වලට. දැන් මම මේ වෙලාවේ කිරි ටික එකතු කරනවා මේ විදිහට. දැන් මම මේක මේ විදිහට සාමාන්‍ය ගින්දර අඩුවෙන් මේක හොඳට තැම්බෙන්න. ගින්දර වැඩි කරොත් වෙන්නේ මොකද? මේක උතුරලා යන්න පුළුවන්. ඒක නිසා දැන් මම පේන්නේ නැති හොඳ පෙනුමකුත් තියෙනවා. දැන් මම මේක නැවත වතාවක් මේක මේ විදිහට වහලා තව විනාඩි 10ක් විතර හිමීට තැම්බෙන්න හරිනවා. එතකොට මේක හොඳට මතක තියාගන්න මේ කිරි දැම්ම පස්සේ පරිස්සම් වෙන්න ඕන. මේක මේ මූඩින් ලිඩ් එකෙන් වහලා යන්න එපා. මොකද මේක උතුරන්න පුළුවන්. ඉතින් ඉතුරුවොත් ඊතර රස සම්පූර්ණම මේකේ තියෙන ෆ්ලේවර් එක එළියට යනවා. ඒකයි මම මේක සැරෙන් සැරේ බලන්න ඕනේ අලවලට කිරි දැම්මන් පස්සේ. දැන් මම මේක වහලා තියන්නම්. ඉතින් ඔයගොල්ලෝ පේන්නේ දැන් මේක හොඳ නටාගෙන එනවා. සමහර අය මේකට කරන්නේ මේ ඇඹුලට මේ ගොරක එහෙම දානවා. නමුත් මම මේකට මුකුත් දාන්නේ නැහැ. ඔයගලන්ට ඕන නම් මේකට තක්කාලි ගෙඩියක් පොඩියට කපලා දාන්න පුළුවන්. අවශ්‍ය නම් නැත්නම් කිසි දෙයක් අවශ්‍ය නැහැ. මේක හොඳට කිරි රහත් තමයි මේක තියෙන්න ඕන. නමුත් ගොඩක් ඇඹුලට නෙමෙයි මේක තියෙන්නේ. ඒ ගැනත් මම පොඩ්ඩක් මතක් කරේ කළා ඔයගලන්ට ඒකයි. ඉතින් දැන් මම මේකට පොඩි ටෙම්පරාදුවක් කරනවා. නමුත් ඔයාලට මේ විදිහට මේක කන්න පුළුවන්. නමුත් මම මේක තව ටිකක් මේක වර්ණවත් කරන්න මම පොඩි ටෙම්පරාදුවක් කරනවා. ඔයාලට ඒක විදිය කියලා දෙන්නම් කොහොමද මේ ටෙම්පරාදුව කරන්නේ කියලා. මේක සාමාන්‍ය ටෙම්පරාදුවක් විදියට නෙමෙයි පොඩි වෙනසකට තමයි මේ කරන්නේ. මේ අල හොද්දකට දාන විදියට. ඉතින් මේ වගේ පෑන් එකක් අපි ලිපේ තියලා ඊට පස්සේ මම කරන්නේ මේ තෙල් පොඩ්ඩක් දාලා තෙල් ගොඩ දාන්න එපා. යාන්තම් තෙල් ප්‍රමාණයක් දාලා ඊළඟට මම මුලින්ම කරන්නේ මේකට අබ ඇට ටිකක් දානවා. මේකෙදි මට අවශ්‍ය වෙන්නේ අබයි අබ ටිකකුයි ලුණුයි මට කහ කුඩු ටිකයි අවශ්‍ය වෙන්නේ. මොකද වෙන තුන මේ දාන්න එපා. කෑලි මිරිස් මුකුත් දාන්න එපා. ඒ නැත්නම් සම්පූර්ණ වෙනස් වෙනවා. මිරිස් කුඩු දාන්නත් එපා. මෙන්න මේ පොඩ්ඩ අපිට මේ විදියට ටෙම්පරාදු කරගෙන මම මේක එකතු කරනවා මගේ අලයකට. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක දැන් පාට වෙගෙන එනවා. ඒ කියන්නේ ලුණු ටික බැදීගෙන එනවා. අබ ටිකත් හොඳට පුපුරන්න ගන්නට ඇවිල්ලා තියෙන්නේ. ඒකත් මේ ඊට පස්සේ මම මේකෙදි දැන් එකතු කරන කහ කුඩු ටිකක්. මම එච්චරයි දාන්නේ. ඒ දාලා මේක පොඩ්ඩක් කවලම් කරගත්ත මේ ආකාරයෙන් දැන් මේ ටික තමයි මම මගේ අලයකට එකතු කරන්නේ. දැන් ඔයාලට පේන්නේ නැති මිරිස් කුඩු මුකුත් දාන්න එපා. මොකද නැත්නම් සම්පූර්ණම වෙනස ඒකේ වෙනස වෙනස්සල යනවා. ඒ අපේ මේ අල හොද්දේ අපි බලාපොරොත්තු වෙන දේ නෙවෙයි අන්තිමට වෙන්නේ. වෙනස් විදියට වෙන කරියක් වගේ එනවා. නමුත් අපි ලංකාව විදියට හොඳට මේ අල හොද්ද හදද්දි අපි හරි විදියට හදනවා. මේක දැන් මම අලයකට දැන් දානවා.
ඉතින් මම මේ විදියට මේකට එකතු කරනවා. බලන්න මේක දැන් මම ලස්සන දැන් කාලා තියෙනවා. දැන් මම මේක මේ විදියට මේකත් එක්ක කලවම් කරනවා. දැන් මේ බලන්න වෙනස සම්පූර්ණ වෙනස් වෙනවා. ඊළඟට දැන් මේ හොද්දේ ඔයගොල්ලෝ දැනගන්න ඕන දෙයක් තමයි මේක ගොඩාක් මේ වතුර වගේත් නැහැ, හිඳිලත් නැහැ, හොදි ගතියක් තියෙනවා. මෙන්න මේ හොදිකෙදි මේ වගේ හොඳට හොදි ගතිය තියෙන්න ඕනේ. සමහර අය මේකෙදි මම මේ ඔයගලන්ට දැනගන්න මේක කියලා දෙන්නේ. සමහර කරන්නේ මේක මේ ඝන කරන්න කියලා ඔයගොල්ලෝ මේකට එකතු කරනවා කෝන් ෆ්ලාර් එක. ඇත්තටම සමහර වෙලාවම මට තේරෙනවා හොඳටම මේ කෝන් ෆ්ලාර් වැඩි වෙලා මේක සම්පූර්ණයෙන්ම වෙනස් ගතියක් එන්නේ. ඇත්තටම ඒක අල කාර්යයක් නෙවෙයි. වෙනත් නමක් තමයි ඒක අපිට කියන්න වෙන්නේ. ඒක නිසා මේ වගේ අල හොද්ද තියෙද්දි මේ විදියට හොඳට හොදි ගතිය හොඳට තියෙන්න ඕන වැක්කිරෙන්න. ඊළඟට මේක ගොඩක් ඝන කරන්න හදන්න එපා. ඊළඟට ගොඩක් වතුර කරන්නත් එපා. සමහරව අපි කියනවා අල වෙනම හොදි වෙනම එහෙම තියලා. මේ තත්ත්වෙට ගේන්නත් එපා. මෙන්න මේ ආකාරයෙන් මේ පෙනුමට හොඳට තියෙන්න ඕනේ. හොඳටම රස තියෙනවා. ඒක සාක්ෂියක් තමයි මේ අපේ කාර්ය මණ්ඩලය අයත් කියනවා හරීම සුවඳයි කියලා මෙතන. මේ අවටම. ඉතින් ඒකත් ඔන්න ඔයගලන්ට මම කියන්නේ ඒකයි මේ අල හොද්ද හරියටම සුවඳයිලු මේ අපේ වැඩ කරන කාර්ය මණ්ඩලය අයත් කියනවා. ඉතින් ඔන්න ඒක හොඳ සාක්ෂියක් තමයි. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදලා බලන්න කොච්චර මේ පාටද ලස්සට මේක තියෙනවා කියන්නේ. ඔන්න ඔයගලන්ට දැන් මම අන්තිමට කරන දේ තමයි මේ ගම්මිරිස් ටිකක් මේ විදිහට එකතු කරන මේ ආකාරයෙන්. මේක මතක තියාගන්න මේක පොඩි ළමයටත් කන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඒ විදිහට තමයි මේක අල හොද්දක් හදනකොට අපි මේ හැමෝටම කන්න පුළුවන් විදිහට තමයි මේක හදන්න ඕනේ. දැන් විශේෂයෙන් සමහර අය ඔයගොල්ලෝ දන්න මේ බලන අය ඉන්නවා. විදේශ රටවල ඉන්න අයත් ඉන්නවා. ඉතින් ඒ අයට හොඳයි. මේ ඒ රටවල අයටත් මේ වගේ මේ අල හොදි එකක් මේ විදිහට හදලා දුන්නාන් පස්සේ. ඉතින් හරිම පෙනුමයි, හරිම සුවඳයි. මොකද ඒක කිරිත් එක්ක හොඳ රස සුවඳක් තියෙන්නේ. අපි මේ විදිහට ඔයගොල්ලොත් හදලා බලන්න. ඉතින් සමහර අය ඉන්නවා මේකට උඹලකටත් එකතු කරනවා. ඔව් ඇත්තටම ඔයගොල්ලන්ට පුළුවන් උඹලකට එකතු කරගන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක වෙජිටේරියන් අයට කන්න පුළුවන් විදිහට තමයි මම මේක හදාගෙන තියෙන්නේ. නමුත් උඹලකට දැම්මොත් තවත් රස වේවි. ඔකට හදලා බලන්න පුළුවන්. ඔන්න අද බලාගත්ත ඔයගොල්ලෝ කොහොමද මේ අල කරි එක හදාගන්නේ කියලා. ඉතින් මේක ඔයගොල්ලොත් හදන්න. හදලා බලලා අපිට කමෙන්ට් එකක් දෙන්න. සුපුරුදු පරිදි travel with chef Facebook page එක තියෙනවා. ඊළඟ travel with chef අපේ YouTube channel එකේ comment section එකේ comment එකක් දාන්න පුළුවන්. කොහොමද ඒක ඔයගොල්ලෝ හදාගත්තේ කියලා. මතක තියාගන්න අල අමුයෙන් හදන්න එපා අමු ගතියට. ඊළඟට ඒක ඕවර් කුක් කරන්නත් එපා. ඒ කියන්නේ අල ඕනට වඩා බැරි වුණාන් පස්සේ කන්න බැරි වෙනවා. මතක තියාගන්න හට්ටිය තියෙන කොටත් බාලා ටිකක් වෙලා ඒක තැම්බි තියෙන්නේ. ඒ නිසා පරිස්සමට ගන්නට මේව කරගන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ කන අයට ඒක හරි සතුටෙන් ඒක කන්න පුළුවන්. මොකද නැත්නම් අල සමහර ඒවා මම දන්නවා අල බෙරි වල ගිහිල්ලා කුඩු පට්ටම් වල ගිහිල්ලා සමහර තැන්වල තියෙනවා. ඉතින් ඒක නිසා ඒකත් හොඳට මේක ලේසි දෙයක් වුණාට හරි පිළිවෙට කරන්න ඕන දෙයක්. ඒකයි මම මේ වගේ වීඩියෝක් කරන්න කියලා දුන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වල යමක් අද ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මම මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.